Welcome to Ipal channel. Products with eligibility requirements. මේ සම්බන්ධව මේ violation එකත් එක්ක කරන මේ policy එක සම්බන්ධව කරන දෙවෙනි වීඩියෝ එක මීට සිමිලර් වීඩියෝ එකක්ම කරා දැන් දවස් කිහිපයකට කලින්. ඉතින් මේ වගේ item list කරන්න බෑ. මේ වගේ දේවල් තියෙනවා නම් ඉවන්න ephelponline@gmail.com email address එක subject එක bureau removed යටතේ. එතකොට මට video එකක් share කරගන්න පුළුවන්. awareness is the key build up කරන දේ මීට අමතරව anthonymendis.com website එකෙත් මේ සම්බන්ධ items දාලා තියෙනවා. ඉතින් මේ හැමදේම අරමුණ වෙන්න ඕන අන්තිම step එක උසාවි විනියෝගයෙන් වැළකීම. Right, we have removed our listing because it didn't follow our products with eligibility requirements. Certain products are restricted to only sellers that meet selling requirements. මේක ඒ තැන කට්ටියට පමණයි මේක කළ හැක්කේ. Right, එතකොට මේකේ තියෙන එකත් තියෙන්නේ මේක දැන් කියලා තියෙනවා you aren't eligible to list this item, review the eBay help page below to learn more about the how to become eligible වෙන්න මොනවද කරන්න. ඉතින් ඒ වගේ products ගොඩක් කිහිපයක් තියෙනවා. මේ මම කලින් වීඩියෝ එකෙත් කියලා දෙන්නේ මේකේ තියෙන්නේ bicycle helmets, මේක ඇවිල්ලා තියෙන එකට car seats, cribs, non fungible tokens, sexual wellness products, එතකොට requirements දාලා තියෙනවා මේව කරනවා නම් මොනවද කියලා requirements පල්ලෙහා තියෙනවට. ඉතින් මේ හැම එකටම තියෙනවා policy එකක්. ඒ policy එක ගැන අපි දැනගෙන හිටීම තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් policies ගැන ලිස්ට් කරන්න ඕනේ නැති ඒවා ගැන මේ හැම දෙයකටම වෙනම playlist හදලා channel එකේ තියෙනවා. ඉතින් හැමදේම නොමිලේ තියෙන්නේ. කාලය පොඩ්ඩක් වැය කරලා බලන්න තමයි තියෙන්නේ. එතකොට ගොඩක් කටිය ප්‍රශ්න අහනකොට ගිහිල්ලා පොඩ්ඩක් බැලුවොත් මේවට උත්තර තියෙනවා. ඉතින් video item සමහර ඒවා on repeat එවන කට්ටිය තියෙනවා. මං ගිහිල්ලා එතකොට කියන්නේ මේක already video එකක් කරලා තියෙනවා. එතකොට කියන්නේ අයියෝ මේක miss වෙලා තියෙනවා කියලා. ඉතින් අපරාධේ පොඩ්ඩක් refer කරා නම් ඒ ටික බලා ගන්න පුළුවන්. item එක research කරන part එක කරන ගමන් මේක දාගෙන පැත්තකින් side එකකින් දාගෙන තිබ්බත් ඔයාට බලන්න පුළුවන්. එතකොට YouTube එකට data නාස්ති කරගන්න ඕනෙත් නෑ. ඔය වෙලාවක මේක ටික download කරගෙන බලන්න. එතකොට data තිදුර හැමදේම ඉතුරුයි. view එකක්වත් subscribe එකක්වත් නෙමෙයි අවශ්‍ය වෙන්නේ. තමන්ගේ දැනුමද අවශ්‍ය වෙන්නේ. අන්න ඒක ගොඩනගා ගන්න. Right, පොඩි දෙයක් කිව්වේ best mountain road bike, bicycle, magnetic lens helmet adults, men, women, commuter කියලා තමයි තියෙන්නේ. මෙන්න මේක තමයි item එකේ තියෙන මේ වගේ දේවල් product save මොකක්ද ඒකේ නමක් මම තුන products with eligibility requirements යටතේ list කරන්න බෑ. එහෙනම් don't try this, add to list එකට දාගෙන try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ epal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධගෙන ඉදිරියට යන්න ඔබට ජය ජය. And all the very best. Bring model Sri Lanka. Happy selling.